Mégre chiáne sífear is church kila e neu yana muhudu yana buhaya thule yadhasa tieno. Visheshing e chaitirajan mahanset e vagyem kochi kade palliye kuruset muhudu yana di kolamba varaya thule yana kore peno. Ye dirga sambandhyat ekka maha vinasyak vichya avasthavakadi kedavachakayak vichya avasthavakadi kardinalthuma illala thibba varaya adhikariyata satu ඉදමින් දීර්ඝකාලීන බදු පදනම් මත පර්චේස් කීපයක් අද අපි මේ ප්‍රතිසංස්කරණ කටයුතු ආරම්භ වෙන අවස්ථාවේදී ඒ සඳහා අවශ්‍ය ඉඩම් ප්‍රමාණයත් අපි ලබලා දුන්නා. අද අපි නැවතත් සංදිස්ථානයකට ඇවිල්ලා තියෙන අපේ රටේ. අවුරුදු 30ක් අපි දුක් විඳා ත්‍රස්තවාදය. අවුරුදු 10ක හොඳ කාලයක් තිබ්බා. නැවත අර කලින් තිබ්බ ත්‍රස්තවාදයට වෙනස් අලුත් ත්‍රස්තවාදයක් අපේ රටේ ගොඩනැගිලා තියෙනවා. ජාත්‍යන්තර සම්බන්ධතා තියෙනවද නැද්ද ඒක නෙමෙයි ප්‍රශ්නේ. අපේ රටේ අන්තවාදීන් තමයි මේ කටයුතු වලට යෙදෙන්නේ. ඉතින් ඒ සඳහා ගන්න අවශ්‍ය ආරක්ෂක පියවර ආරක්ෂක අංශ වලින් ගන්න කටයුතු කරගෙන යනවා රජයක් වශයෙන් අපේ අඩුපාඩුත් විශේෂයෙන් ආරක්ෂක අංශ වලට අවශ්‍ය තම තාක්ෂණ ආදී ඒ උපකරණ ආදී දේවලුත් ලබලා දෙන්න කටයුතු කරගෙන යනවා. නමුත් ජනතාවක් වශයෙන් අපිටත් විශාල වගකීමක් තියෙනවා. අපි හැමෝම දේශපාලඥයෝ ඒ කතාවක් නෑ. සියලුම දෙනාට විශාල වගකීමක් තියෙනවා. හැම දෙයක්ම පැත්තකට තියලා, දෙයක්ම පැත්තකට තියලා රටක් වශයෙන් ඉදිරියට යන්න අපි එකතු වෙලා යන එකේ වැදගත්කම අද තියෙනවා. මේක දේශපාලනය කරන වෙලාවකුත් නෙවෙයි. රජයක් මේ වෙලාවේ ජනතාව ආරක්ෂා කරන්න ඕනේ. ඒ සඳහා විපක්ෂයත් උදව් උපකාර කරන්න මේ දෝෂාභියෝග ගෙනල්ලා ඒ වගේ ඒ පහත් දේශපාලනය කරන වෙලාව නෑ. ඒවට ඉදිරියට යන ක්‍රම තියෙනවා. නීතියෙන් ඉදිරියට යන්න පුළුවන්, පාර්ලිමේන්තුව තුළ තේරීම් කාරක සභා ඉල්ලන්න පුළුවන්. ඒ පරීක්ෂණ හරියට කළා අපි කෑකෝ කහගන්න නැතුව, කකුලෙන් ඇද ගන්න නැතුව හැමෝම එකතු වෙලා නායකත්වය දෙන්න ඕනි වෙලාව ජනතාව එකතු කරගෙන යන්න. නැත්නම් අපි හැමදාම බෙදිලා කටයුතු කරන්න වෙයි. ඒකේ බලපෑම අපේ දෛනික ජීවිතවලට වෙයි, විශේෂයෙන් අපේ රටේ ආර්ථිකය ගොඩනගා ගන්න බැරි වෙයි. ඒක අවසානයේ ආයෙත් බලපාන කාටද? ජනතාවට. කාගෙත් වගකීමක් එකතු වෙලා අපි විඳපු දුක මතක් කරගෙන ඒක දුක ආයෙත් විඳින්න නැතුව ඉදිරියට යමු. ආර්ථික වශයෙන් උත් දියුණු වෙන්න අවශ්‍ය එකමුතුකම අපි ඇති කරගමු. අපේ ආගම් ඒ ඔක්කොම අපිට අදහන්න පුළුවන්. ඒ සිද්ධස්ථාන දියුණු කරන්න අවශ්‍ය කටයුතු ඒ ආගම්වල අයට හරි කතා හරි කරන්න පුළුවන්. නමුත් අපි එකමුතු වෙලා යන එකේ සාල වැදගත්කමක් තියෙනවා.